අපි බලමු මෙන්න මේ වගේ ඉමේජ් එකක් ChatGPT එකෙන් කොහොමද ලේසියෙන්ම ජෙනරේට් කරගන්න කියලා. ඔයාලා ඕපන් කරන්න ඔයාලගේ ChatGPT එක. ඊට පස්සේ ඔයාලා මෙතනදී ඔයාලගේ පැහැදිලි ඉමේජ් එකක් මේකට දෙන්න. ඒත් එක්කම ඔයාලා මෙන්න මේ ප්‍රොම්ප්ට් එකත් ඇඩ් කරගන්න. ඉතින් මම මේ ප්‍රොම්ප්ට් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි ඇඩ් කරලා තියන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ ප්‍රොම්ප්ට් එකේ තියෙන ප්‍රොපර්ටිස් වෙනස් කරලා ඔයාලට ඕන විදිහට ඔයාලට ජෙනරේට් වෙන ඉමේජ් එකේ ඩීටේල්ස් වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ලස්සනම ලස්සන ඉමේජ් එකක් ChatGPT එක හරහා ලේසියෙන්ම ජෙනරේට් කරගන්න.